කතා කරමු අද HNB Solo app එක ගැන. ඉතින් කොහොමද මේ HNB Solo app එක රෙජිස්ටර් කරගන්නේ සහ මේකෙන් මොන වගේ දේවල්ද කරගන්න පුළුවන්? ඒ වගේම තමයි වැදගත් දෙයක් කියන්න තියෙනවා ඔයාලට HNB account එකක් තියෙන්න අවශ්‍යම නැහැ මේ online banking එක හදාගන්න. ඉතින් ඇත්තටම මේකත් pay app එකක් වගේම තමයි ඔයාලට ඕන බැංකුවක් එක්ක මේ app එක දාගෙන ගනුදෙනු කරන්න පුළුවන්. ඉතින් HNB bank එකෙන් තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් HNB account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් HNB account එකකුත් මේකට ඇඩ් කරගන්න. ඉතින් ඒක නිසා HNB නොවන කෙනෙක්ට උනත් මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඕන කෙනෙක්ට බලන්න පුළුවන් වීඩියෝ එකක් තමයි මේ ඕන බැංක් එකක් ඇඩ් කරගෙන ගනුදෙනු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක ගැන හඳුන්වලා දෙනවා නම් ඔයාලට bill payments, reloads ඒ වගේම තවත් හොඳ ෆීචර් එකක් තියෙනවා. ඔයාලා යාළුවොත් එක්ක වගේ මොන හරි පාටි එකකට මොනවට හරි දෙයකට ඔයාලා ෂෙයා කරගෙන බිල් එක පේ කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ HNB Solo app එක තියෙනවා නම් අනිත් යාළුවත් එක්ක බිල් එක ෂෙයා කරගෙන බෙදා ගන්න හරිම පහසුයි. කෑෂ් අතින් අරගෙන මුදල් හුවමාරු කරගැනීමේ අවශ්‍යතාවයක් නැතුව ඔයාලට හරිම පහසුවෙන් මේ HNB Solo app එකට ගනුදෙනු කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තවත් ගොඩක් ෆීචර්ස් ඔයාලට මේකේ දැක ගන්න හම්බ වෙනවා. ඉතින් HNB banking හඳුන්වලා දීලා තියෙන හොඳ app එකක් තමයි මේ Solo app එක කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් කරගන්නේ කියලා. මම step by step මේක රෙජිස්ටර් කරගන්න විදිය සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එකේදී පෙන්නනවා. ඉතින් skip නොකර බැලුවොත් ඔයාලට තනියෙන්ම මේ Solo app එකට රෙජිස්ටර් වෙන්න පුළුවන් වෙයි. ප්‍රධානම දේ තමයි මතක තියාගන්න කලින් කිව්වා වගේම HNB නොවුනත් ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඕන බැංකුවක් මේකට ඇඩ් කරන්න පුළුවන්. මම අද ඇඩ් කරලා පෙන්නන්න යන්නේ වෙනත් බැංකුවක් ඔයාලට පහසුව සඳහා. හරි අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඔන්ලයින් බැංකින් පිළිබඳව තව ගොඩාක් වීඩියෝස් කරලා තියෙනවා. අනිවාර්යෙන් ඒවත් බලන්න හොඳ අයිඩියාස් ගන්න පුළුවන් වෙයි. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. මතක ඇතුව bell icon එකත් click කරගන්න. අලුත් මලුත් වීඩියෝස් දාපුවම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. අපි දැන් බලමු මේක download කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මුලින්ම Play Store එකට ගිහිල්ලා HNB Solo කියලා search කරගන්නවා. ඉතින් search කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එක පෙන්නනවා. ඉතින් app එකේ අපි බලමු features වගේක් දාලා තියෙන මොනවද කරන්න පුළුවන් කියලා. ඔයාලට මේකේ bill payments කරගන්න පුළුවන්, notifications, ඒ වගේම track කරන්න පුළුවන් ඔයාගේ transaction history එක. ඒ වගේම තවත් ගොඩක් දේවල් මේකේ කරගන්න පුළුවන්. ඉතින් අපි මේක install කරගමු. මෙන්න මේ විදිහට මම install එක දාගන්නවා. ඉතින් මේ විදිහට install වුණාට පස්සේ අපි බලමු කොහොමද මේකට registration එක කරගන්නේ කියලා. ඉතින් දැන් මේක install වෙනවා. ඉතින් install වෙලා ඉවර වුණාට පස්සේ අපි ගිහින් බලමු app එකේ self registration එකක් දාගන්නේ කොහොමද කියලා. අපි බලමු කොහොමද මේ Solo app එක register කරගන්නේ කියලා. ඉතින් මේක download වෙලා ඉවරයි. දැන් මම පෙන්නන්නම් කොහොමද මේක register කරගන්නේ ඔයාලම තනියෙන් කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම අපි Solo app එකට log වෙනවා. log වෙලා අපිට පුළුවන් register for Solo කියන එක පල්ලෙහා යටම තියෙන register for Solo කියන එක අපිට click කරන්න පුළුවන්. ඉතින් එහෙම ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දෙකට ටික් එකක් දාන්න. ඒ වගේම ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට ටික් එක දැම්ම මම නැවතත් පෙන්නන්නම්. අවුරුදු 16ට වඩා වැඩි වෙන්න ඕනේ. NIC හරි passport හරි තියෙන්න ඕනේ. කියන්නේ national identity card එකක් හරි passport එකක් හරි තියෙන්න ඕනේ. මේ දෙකෙන්ම ඔයාලට මේක register කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ දෙකම ටික් කරලා මෙන්න මේ get started කියන තැනට යනවා. get started කියන එක මම මෙන්න මේ විදිහට ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්ත පස්සේ ඔයාලට එන්නේ පළවෙනිම ඔප්ෂන් එක තමයි ඔයාගේ මොබයිල් නම්බර් එක ලබා දෙන්න. ඉතින් මේකට ඕනම මොබයිල් නම්බර් එකක් ඔයාලට ලබා දෙන්න පුළුවන්. ඔයාගේ අතේ තියෙන නම්බර් එක. ඉතින් මම මෙන්න මේ විදිහට මොබයිල් නම්බර් එක ලබා දෙනවා. මොබයිල් නම්බර් එක මෙන්න මේ විදිහට ලබා දීලා මම මේ මෙන්න මේ කහ පාටට තියෙන ඊතලේ ක්ලික් කරගන්නවා ඉස්සරහට මම ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් මම ක්ලික් කරා. ඊට පස්සේ එනවා මම සිලෙක්ට් කරපු මම දුන්න ෆෝන් නම්බරයට කෝඩ් එකක්. ඉතින් ඔයා ඒ කෝඩ් එක අරගෙන මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. ඉතින් අපි බලමු කෝඩ් එක මොකක්ද කියලා. මම මේ කෝඩ් එක අරගෙන මෙන්න මෙතෙන්ට ලබා දෙනවා. ඉතින් 4 digit කෝඩ් එකක්. අනිවාර්යයෙන් ඔයා දාපු ෆෝන් නම්බර එකට මේ SMS එක එනවා. ඉතින් ඔයා මේ SMS එක මේකට ඇඩ් කරන්න. ඒ කියන්නේ ඒ කෝඩ් එක මේකට දාන්න. ඉතින් මෙන්න මේ විදිහට කෝඩ් එක ආවද කියලා බලමු. right. මෙන්න මම කෝඩ් එක දැම්මා. දාලා ඊතලේ ක්ලික් කරා කලින් වගේම. ඊට පස්සේ ඔයාගෙන් අහනවා කොහොමද ඔයාගේ නම වැටෙන්න ඕනි කියලා. ඉතින් එක්සැම්පල් එකකුත් දීලා තියෙනවා. ඉතින් ඔයාගේ නම මෙතෙන්ට ලබා දෙන්න ඔයාලට කැමති විදිහට ඔයාගේ නම ලබා දෙන්න පුළුවන්. ඉතින් නමේ මම මුල් කෑල්ල වගේ ලබා දුන්නා.
ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ડોකියුමන්ට් එක මොකක්ද සබ්මිට් කරන්න කියලා. ඔයාලට ඩෙන්ටි කාඩ් එක හෝ පාස්පෝර්ට් එක මේකට පාස්පෝර්ට් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම NIC කියන එකට යනවා. ඉතින් මගේ ඩෙන්ටි කාඩ් එකෙන් තමයි රෙජිස්ටර් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් NIC සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මෙතෙන්ට මෙන්න මේ පල්ලෙහා NIC නම්බර් කියලා තියෙන තැනට ඔයාගේ NIC නම්බර් එක ලබා දෙන්න. ඉතින් මම NIC නම්බර් එකත් මෙන්න මේ විදිහට ලබා දෙන්නම්. ඉතින් NIC නම්බර් එක මම ලබා දෙනවා. NIC නම්බර් එක ලබා දීලා මම නැවතත් මෙන්න මේ කහපාට ඊතලයක් තියෙන කහපාට රවුමක් ඇතුළේ යන්න ඒක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඊළඟ ස්ටෙප් එකට යනවා. ඊට පස්සේ තියෙන්නේ take a picture of your identity card. ඉතින් identity card එකේ ඉස්සරහයි ඊට පස්සේ ෆොටෝස් දෙකක් දාන්න තියෙනවා. ඔයාලට මේක ස්කිප් කරන්නත් පුළුවන්. ඉතින් ස්කිප් කරොත් එහෙම ආයෙ පස්සේ සබ්මිට් කරන්න ඉඳලා අපි මේ වෙලාවෙදිම කරගෙන යමු. ඉතින් මම මේකට ෆොටෝ එක ඔන්න දැන් දෙන්න යන්නේ. ඉතින් මේක allow කරන්න කියලා ඉන්නේ කැමරාව access ගන්න. ඉතින් මම ඒ ටික allow කරගන්නවා. කරගෙන මම මෙන්න මේ විදිහට පිච් එක ගන්නවා. පිච් එක අරගෙන මම ඔන්න බෑක් එකෙත් ගත්තා. අරගෙන මම මේ දෙකම ඕකේ කරගෙන නැවතත් කලින් වගේම මෙන්න මේ ඊතලයේ ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ කියනවා සෙල්ෆි එකක් දෙන්න කියලා. ඔයාගේ ඉතින් ඩෙන්ටිටි එක සඳහාමයි මේ ඔයාමද මේක රෙජිස්ටර් වෙන්න කියලා බලන්න. ඉතින් ඔයාගේ සෙල්ෆි ෆොටෝ එකක් මෙන්න මේ ටේක් අ සෙල්ෆි කියන තැනට ගිහිල්ලා ඔයා සෙල්ෆි එකක් අරගෙන දාන්න. ඉතින් මම සෙල්ෆි එකක් දානවා. ඔන්න මම සෙල්ෆි එකක් දාලා I like this කියන එක දෙනවා. මේ කහ පාට වෙලා තියෙන්නේ. මෙන්න මේ ඒක ලබා දුන්නාට පස්සේ ඔන්න ඒක ඔටෝමැටිකලි ඇටච් වෙනවා ඔයාගේ ප්‍රොෆයිල් එකට. ඉතින් ඊට පස්සේ තියෙන්නේ අපි බලමු මොකක්ද කියලා. හරි. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ ඊතලේ ක්ලික් කරලා ඔයාලට පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. ඉතින් මේ පාස්වර්ඩ් එක ලබා දෙනකොට අනිවාර්යෙන් මතක තියාගන්න කැපිටල් ලෙටර් එකක්, සිම්පල් ලෙටර් එකක්, ඒ වගේම කැරක්ටර් එකක්, ඒ කියන්නේ මොකක් හරි සිම්බල් මාක් එකක්. අපි කියමුකෝ ඇට් එක කියලා, ඇට් එක වගේ නැත්නම් හැෂ් එක වගේ. ඒ වගේම අංක ටිකක් ඒ වගේ ලබා දෙන්න. හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. ඉතින් බර්ත්ඩේ එක වගේ දේවල් ලබා දෙන්න එපා. ගෙස් කරන්න බැරි පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. ඊට පස්සේ නැවතත් ඒ පාස්වර්ඩ් එකම දාන්න කියනවා නෙක්ස්ට් කරගත්තා පස්සේ මම ඒකට නැවතත් ඒ පාස්වර්ඩ් එකම දා ගන්නවා. මේ පාස්වර්ඩ් එකම දාගෙන මම නැවතත් කහපාට රවුම ඇතුලේ තියෙන ඊතලයේ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ තියෙනවා පින් එකක් දාගන්න කියලා. ඉතින් මේක අංක 4ක පින් එකක් දාගන්න. මේක ඇවිල්ලා ඔයා මොනවා හරි ට්‍රාන්සැක්ෂන් එකක් කරනකොට ඔයාගෙන් අහන පින් එක ට්‍රාන්සැක්ෂන් පින් එකක් විදිහට. ඉතින් මේ පින් එකත් ඔයා මතක ඇතුව දාගෙන ලියාගෙන තියාගන්න කොහේ හරි මේක තමයි මගේ ට්‍රාන්සැක්ෂන් පින් එක කියලා. ඉතින් මේ පින් එකත් ඔයාට වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම අංක 4ක පින් එකක් දාගෙන නැවතත් ඊතලයේ ක්ලික් කරලා ඉස්සරහට යනවා. ඉතින් මම ආයෙසරයක් confirm pin කියන තැනට ඒ pin එකම නැවත ලබා දෙනවා. ඉතින් ඔන්න දැන් pin එකත් ලබා දුන්නා කියන්නේ බොහෝ දුරට මේ account එක දැන් success වෙලා තියෙන්නේ. register වෙලා බලමු. හරි. මෙන්න මෙතෙන්ට එනවා referral කියලා. ඉතින් මෙතන කවුරු හරි කෙනෙක් නම් ඔයාලට මේක ගැන කිව්වේ referral code එකක් දාන්න ඕනේ. ඔයා මේක skip කරගන්න. skip කරගෙන මෙන්න මෙතෙන්ට get started කියන එක click කරන්න. හරි. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් debit card එකක් නැත්නම් credit card එකක් නැත්නම් add bank account කියන එකට ගිහලා bank account එකක් add කරන්න. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ මුලදීම වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා මම bank account එකක් වෙන බැංකුවක එකක් add කරලා පෙන්නන්නම් කියලා HNB උනාට. ඉතින් මම ඒක නිසා මේ add bank account කියන option එකට තමයි මම යන්නේ. ඉතින් මම bank account කියන option එකට යනවා. ඔන්න මම සම්පත් bank එකක් add කරේ. මම select කරගත්ත සම්පත් bank කියලා. bank account එකට select කරගෙන සම්පත් bank එක මම select කරගන්නවා. ඔන්න select your bank කියන තැනින් මම දැන් scroll කරලා ඉතින් සම්පත් bank select කරගන්නවා. නෝක තමයි මම කිව්ව ඕනම් බැංකුවක් add කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මෙන්න මෙතන agreement එක accept කරන්න. ඉතින් මේක accept කරන්න ඕනේ අනිවාර්යෙන්. මම මේකත් accept කරගන්නවා. මේක වට කියවලා බලලා වුණත් accept කරගන්න පුළුවන්. ඉතින් මේක accept කරන්න නැතුව අපිට ඉස්සරහට යන්න බෑ. ඉතින් මම මේකත් accept කරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ bank account number එක ලබා දෙන්න. ඔයාගේ bank account number එක මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් මම ලබා දෙනවා bank account number එක ලබා දීලා මම next කරගන්නවා. next කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන nickname එක. ඒ කියන්නේ ඔයාට මේ account එක හඳුනා ගන්න ඔයාට name එකක් දෙන්න පුළුවන්. ඒකට ඔයාට කැමති නමක් දෙන්න. දීලා මම next කරගන්නවා. ඊට පස්සේ තියෙන color එකක් select කරන්න පුළුවන්. ඉතින් ඒවත් ඔයාට කැමති color එකක් දෙන්න පුළුවන්. මම ඒකත් next කරගන්නවා default තියෙන විදිහටම. ඔන්න දැන් එනවා ඔයාට ඔයාගේ ඒ දාපු account එකෙන් SMS එකක් OTP code එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ amount එක
රුපියල් 7 ගාණක් කැපුණා වගේ මෙසේජ් එකක් එන්නත් පුළුවන්. ඉතින් ඔයාට OTP එකක් આવොත් මෙන්න මේ OTP කියන මූඩ් එකෙන් ඔයාගේ ඒ ආපු අංක 4 කෝඩ් එක ලබා දෙන්න. ඔයාගේ SMS එක ආවේ කීයක් හරි 7 ගාණක් කැපුණා කියලා නම් අන්නේ කැපිච්ච 7 ගාණ ඔයා මෙතෙන්ට ලබා දෙන්න. මතක තියාගන්න ඒ දෙක පටල ගන්න එපා. amount එක නම් amount කියන මූඩ් එකට ගිහිල්ලා මෙතනින් දෙන්න. නැත්නම් OTP කියන එක ගිහිල්ලා OTP එක දෙන්න. මේ කැපිච්ච ගාණ නැවත ඔයාට ඩිපොසිට් වෙන එක ගැන බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් දුරට OTP එකක් එන්නේ. ඉතින් මටත් ආවේ OTP එකක්. ඉතින් මම OTP එක මෙන්න මෙතෙන්ට ලබා දෙනවා. ඉතින් අංක 4ක OTP එකක් ලබා දීලා ආව එක මම මෙන්න මේ විදියට ලබා දෙනවා. දීලා මම වෙරිෆයි කරගන්නවා. වෙරිෆයි කරගත්තට පස්සේ මෙන්න මේ විදියට බැංක් account එක ඇඩ් වුණා කියලා එනවා. ඊට පස්සේ ඔයාට මේකේ මේ විදියට දැම්මට පස්සේ ඔන්න මෙහෙම ඇඩ් වුණා. ඊට පස්සේ අපිට මේකේ home කියන තැනට යන්න පුළුවන්. ඉතින් home කියන එකට ගියා කියන්නේ දැන් ඔයාගේ accounts ඔක්කොම ඇඩ් වෙලා තියෙන්නේ. දැන් ඔයාට මේ app එක use කරන්න පුළුවන්. යප් බලමු home එකට ගිහිල්ලා. ඉතින් home එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදියට තමයි පේන්නේ. ඉතින් ඔයා දැන් successfully මේකට register වෙලා ඉන්නේ. ඉතින් මෙන්න මේ විදියට තමයි HNB solo එකට register වෙන්නේ. හරිම පහසුයි. පොඩි simple step ටිකක් තිබුණා. ඉල්ලපු දේවල් අපි ලබා දුන්නා විතරයි. දැන් ඔයාට පුළුවන් මේකෙන් bill payments කරගන්න, mobile reloads දාගන්න, direct pay කරන්න, ඒ වගේම cash to mobile option එක තියෙනවා. split pay මං කිව්වේ split pay ඔයාට යාළුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් අතර මේ bill එක share කරගෙන ගෙවන්න පුළුවන්. ඒ වගේම gifting පුළුවන්. ඒ කියන්නේ ඔයාට තව කෙනෙක්ට cash gift වගේ දේවල් කරන්න පුළුවන්. තව යාළුවන්ට invite කරලා ඔයාට මේකට ගන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් options මේකේ තියෙනවා. ඉතින් මම මේක ඇතුලේ මොනවද කරන්න පුළුවන් කියලා ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්න. මොකද ගොඩක් දැන් වීඩියෝ එක දික් වෙනවා. ඒ ටිකත් මම මේ වීඩියෝ එකේම කරන්න ගියොත් එහෙම ඉතින් ඔයාලා මේක රෙජිස්ටර් කරගෙන ඔයා බලන්න මේක පාවිච්චි කරලා ඔයාට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් මම ඊළඟට වීඩියෝ එකක් අරන් එනවා. ඔයාලට එකෙන් සම්පූර්ණයෙන් මේක පිළිබඳ දැනීමක් ගන්න පුළුවන්. බොහෝ දුරට pay apps පාවිච්චි කරන කෙනෙක් නම් දැනටවත් අනිවාර්යෙන් ඔයාට මේක අල්මුතුවෙන් කියලා දෙන්න දෙයක් නැහැ. මේකේ හරිම ලේසි ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. ඔයාට ඒ විදිහටම වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම like button එක press කරන්න. තව කෙනෙක්ට මේක suggest වෙන්නේ ඔයාලා like button එක press කරොත්. මේ වගේ වැදගත් වීඩියෝස් අරගෙන අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.